හායි හායි ගයිස්, ඉතින් welcome කියලා පිළිගන්නවා. ඉතින් අදත් අපේ YouTube channel එකෙන් ගේන තවත් අලුත් ආතල් funny DTW gameplay video එකකට. ඉතින් හරි මචං, ඉතින් අද යන්නේ ඉතින් මං ඉතින් මීට ටික කාලෙකට කලින් ගෙනාව මචං වීඩියෝ එක, මාස දෙකකට විතර කලින් ගෙනාව මචං පිටසක්වල යානේ part 1 කියලා එකක්. අද ඉතින් ගේන්නේ මචං part 2 එක. Part 2 එකේ ඉතින් පිටසක්වල යානේ ගැන full review එකක් දෙන්න තමයි මචං දැන් මං අද බලාපොරොත්තු වෙන් ඉන්නේ. අපි ඉතින් වැඩි කතා නැතුව පට ගාලා මං පිටසක්වල යානේ ගන්න. ඉතින් පිටසක්වල ගානේ යන්න මචං පාස්වර්ඩ් එකක් ඕනේ. පාස්වර්ඩ් එක මං වීඩියෝ එකේ පැත්තකිනුත් දාන්න ඇති. පාස්වර්ඩ් එක තමයි DUDEBOLT කියන පාස්වර්ඩ් එක. එතකොට මචං ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති අපි ගිය වීඩියෝ එකත් කතා කරා හයියෙන් දුවන. ඉතින් වැඩි කතා ඕනේ නැති අපි පට පට ගාලා යමන් ඉතින් අපේ රිවිව් එක කරගන්න ඕනේ මචං. බය වෙන්න එපා ගයිස්, වැඩි දිග වීඩියෝ එකක් නෙවෙයි පොඩි වීඩියෝ එකක්. ඉතින් හරි මචංලා, ඉතින් මීට කලින් දාපු වීඩියෝ එක ඔයගොල්ලෝ බැලුවේ නැත්නම් දැන්ම ගිහිල්ලා බලන්න. ඉතින් ඒකේ ලින්ක්ස් ඉතින් ගැම්මට කමෙන්ට් සෙක්ෂන් එකේ මං අනිවාර්යෙන් දාලා තියන්නම්. අම්මට උඩු මේ තියෙන මචං පිටසක්වල යානේ. ටක් ගාලා ඉතින් පිටසක්වල යානේ එක් ගමු. ඉතින් අපි දැන් ඉස්සෙල්ලාම ගයිස් චෙක් කරමු මේ ටිකෙන්. ඉතින් දැන් ගයිස් අම්මා නයිට් ඩ්‍රෙස් තියෙනවා ගයිස්, නයිට් ඩ්‍රෙස් තියෙනවා. අපි නයිට් ඩ්‍රෙස් දාලත් බලමු. මරු. අපි බලමු උපරිම වේගෙ කොච්චරද කියලා. හරි ගයිස්, ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ඔන්න ඔය ගාන වේගෙකින් යනවා. 150 ගණන් 60 ගණන් යනවා. හරි, 160 ගණනක 160 ගානකට ගියා ඔයගොල්ලෝ දකින්න නැති. අපි මචං දැන් ඉතින් මේ ගානට පොඩ්ඩක් අයිනෙන් ඔහෝ මේක එපා වෙන්නේ මචං, මේ මල කරදරේ මචං. මේක මේ බානවා කියන්නේ මේක එන යටට යනවා. හරි, දැන් අපි පොඩ්ඩක් ගිහිල්ලා බලමු ගයිස් කොහොමද සීන් එක කියලා. ඔව් ටිකක් උස්සපන් මචං, මේක නැත්තම් යන්න බෑ. හරිද? ඉතින් මචං දැන්ට යනවා 130 ගානකට. ඔව් කපලා ගනින්. හරි මචං, අපි ගිහිල්ලා බලමු මොකද්ද සීන් එක කියලා. නයිට් ඩ්‍රෙසුත් දාලා බලමු මචං. ඉතින් යනවා මචං 140 ගණන් යනවා. ඊට පස්සේ 150 ගණන්, ඊට පස්සේ 140 ගණන්ම තමයි. දැන් බලමු අපිට උපරිම වේගයක් කොච්චර ගන්න පුළුවන් වේද කියලා ගයිස්. ෂේප් එකේ හප්ප ගන්න නැතුව යන්න ඕනේ. 150 ගණන් තමයි ඉතින් සාමාන්‍යයෙන් නේ. එතනින් එහාට මට සාමාන්‍යයෙන් යන්නේ නෑ මචං. 150 ගණන් 60 ගණන් අතර තමයි ගයිස් යන්නේ. ඉතින් අපි ඉතින් දැන් ෆුල් රිවිව් එකක් දාමු මචං. මේ හරි නවත්තමු. ඕ හෝ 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 නැවතියන් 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 නැවතියන්. හරි මචං නැවතුණා. ඉතින් මචං අපි දාගමු මේ පාස්වර්ඩ් එක ඩීඇක්ටිවේට් කරගමු. ඊට පස්සේ කැම් එක දාගමු මචං. අම්මා හරිනේ මචං. මෙන්න තියෙනවා මචං. ඉතින් අපි 1D එකේ අපි ගිය වීඩියෝ එකෙත් ගෙනාවා. ඉතින් මචං මෙහෙමයි, ඉතින් මේකේ දැන් ඔයගොල්ලන්ට අපි කිව්වා වගේ ඉතින් 150 ගණන් 60 ගණන් තමයි වගේ තමයි යන්නේ. අපි ඉතින් දැන් ඔන්න ඉතින් ඒක හරි. අපි දැන් ගිහිල්ලා බලමු මේක උපරිම උස කොච්චර විතර යනවද කියලා. ඔන්න ගයිස් උපරිම උස මේ ගානින් තියාගත්තාම මෙන්න මෙච්චරක් යනවා ගයිස්. ඔයගොල්ලෝ පේනවා ඇති මෙන්න මෙච්චරක් උසට යනවා. නේ පේනවද ගයිස්? මෙන්න මෙච්චරක් උසට ඉතින් මේක ඉස්සිලා තියෙනවානේ. උපරිම උස උපරිම කොට. දැක්කනේ මේ උපරිම උස උපරිම කොට. හරි ගයිස්, ඉතින් ඔයගොල්ලෝ ඒකත් දකින්න ඇති ඉතින් හරිද? ඉතින් ගයිස් ඉතින් අපි අදට ඔච්චර තමයි ඉතින් ගේන්නේ. ඉතින් වැඩි දිග වීඩියෝ ගන්න නෙමෙයි ඉතින්. උපරිම විනාඩි 4ක කිට්ටු වෙන්නේ නැති ඉතින්. හරි ගයිස්, ඉතින් ඔයගොල්ලෝ අපේ චැනල් එකට අලුත් කට්ටිය ඉන්නවා නම් ගැම්මට ඉතින් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක ඉන්න පුළුවන්. ඉතින් එහෙනම් අදට ගයිස් අපි ගිහිල්ලා එන්න හැමෝටම සුබ දවසක්.